Hello friends. ඉතින් අද මං ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ Dude Thief Verse එකේ තියෙන අපි පාක් එකකට තමයි අද අපි යන්න හදන්නේ. අද අපි යන්න හදන්නේ අපේ නිල් පාට අපේ Lamborghini එක. ඔයාලා ලොකේෂන් දාගන්න ඕනේ. ඔයාලා ලොකේෂන් දාගන්න. මට මතක විදියට තිබ්බේ guys location එක. එන්ට්‍රන්ස් එකට තමයි අපි දාගන්න ඕනේ. අවුල නෑ, මෙතනින් දාගමු. අපි මෙතනට ලොකේෂන් එක දාගමු. අද අපි මෙහෙම බලන් යමු. අද ලොකේෂන් මෙතනින් යද්දි guys ඔන්න පොලිස් තරුවක් වුණා. මං ඒක කට් කරගෙන එන්නම්. ගයිස් මම ඒක කට් කරලා ආවා. හරියටම මෙන්න මෙතන තමයි ලොකේෂන් දාගන්න ඔයාලා. හරියටම මෙතන නෑ. හරි දැන් අපි ලොකේෂන් අයින් කරගමු. අපි ගයිස් ගානට පාක් කරගමු මේ. අපි කොහෙන්ද ගයිස් වාහනේ මෙතනින් පාක් කරගමු නේද? ඉතින් යාළුවනේ අපි යන්කෝ. ගයිස් පටන් ගද්දි මෙතන සීසෝ එකක් තියෙනවා. අපි මේක නගිමු. යන්න බෑ ගයිස් අපි පොඩි. නෑ අපි ලොකුයි. ඉතින් යාළුවනේ අපි පොඩි අපිට යන්න නම් බෑ මේක. මේවල අපිට සෙල්ලම් කරන්න නම් බෑ. ඒ වුණාට අපි සෙල්ලම් කරන වගේ එමු. සුපිරි ගේම් එකක් ඉතින් GT5 වගේ ගහන කට්ටියට මේක ඔයාලට GT5 ගහනවා කියලා හිතාගෙන මේක ගහන්න. මේකත් MB 100 ගහන සුපිරි ගේම් එක මෙන්න තියෙන්නේ. ෂූ ගාලා ඉස්සරහ යන්න තමයි. මෙන්න ගයිස් මෙතන පොකක්. ඉතින් පොඩ්ඩක් ගයිස් බලමු ගයිස් මෙතන අපිට යත හැකිද කියලා මේවල. මේවල යන්න නම් බෑ. මේවා අපිට වලට ලොකු කතරෝන් චිල්ලාවක්. මෙන්න අන්න ගයිස් අම්මට සිටි මෙන්න බර්ගර් ෂොප් එකක් නේ. ගයිස් මේවා මේ අත් දෙකෙන් මෙහෙම අල්ලගෙන මෙහෙම තැන් තැන් වලට ගෙනියනවා. මෙන්න මෙතනින් එනවා. මිනිහා කියන මුන් යකෝ. අපි යන් අර ජම්පින් එකේ සෙල්ලම් කරන්න. ටීන් ටීන් ටීන්. එන්න මං ආයෙත් පයින්. මං ජම්ප් කරනවා ගයිස්. දැක්කනේ. ඌ. ඌ යාළුනේ. ඌ. යාළුනේ අපි මේ වැලි ගොඩත් එක්ක සෙල්ලම් කරමු. වැලි ගත්තා. වැලි ගත්තා. වැලි ගත්තා. මෙතනින් අපිට යන්න බෑනේ. මේකත් මරුනේ ගයිස්. මේකත් මරු. අපි බංකුව එකක වාඩි වෙමුනේ. බංකුවක වාඩි වෙමු. අර බංකුවෙත් අපි වාඩි වෙමු. මෙච්චරයි ඉතින් තියෙන්නේ. අන්න තව එකක් තියෙනවා. තව එකක් තියෙනවා යාළුවනේ. ෂූ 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 ෂූ. ඉතින් යාළුවනේ මේ පාක් එකේ තව එකක් තියෙනවා. මේක සෙල්ලම් බඩුවක්. අපි ඒක හොයන්න පොඩ්ඩක් මේ වටේ යන්න ඕනේ. මේ වටේම යන්න ඕනේ. සෙල්ලම් බඩුවක්ද කියලා මං කියන්න දන්නේ නෑ. ඒක සෙල්ලම් බඩුවක් වෙන්නේ නැති. මේක මේ පාක් එකේම ඇතුලේ තමයි තියෙන්නේ අනිවාර්යෙන්. අනිවාර්යෙන් මේකේ තියෙන්න ඕන ගයිස්. මට දැනෙන්නේ මේක නෙමෙයි තියෙන්නේ එක. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් එකක හැමෝම ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ට බයි බයි. ඉන්න. ඔන්න දැන් බයි බයි. බයි.